අදත් ඔබ රැඳිලා ඉන්නේ GJ Spoken English channel එකත් සමගයි. මම ගිහාන් ජයසුන්දර. අදත් මම ඔබට ඉංග්‍රීසි කතා කරන්න ගියාම ආධුනිකයෙක් වශයෙන් ඇතිවෙන තවත් ගැටලුවක් සම්බන්ධවයි කතා කරන්න සූදානම් වන්නේ. ඔව්. ඊට කලින් මම ඔබට කියන්න ඕන මගේ වීඩියෝ සම්බන්ධව හොඳ ප්‍රතිචාර ඔබෙන් මට ලැබිලා තියෙනවා. ඒතරම් ගොඩක්ම ස්තුතියි ඒකට. ඉතින් කාර්යබහුලතාවය නිසා මට සතියට අනිවාර්යෙන් එක වීඩියෝ එකක් හරි මම අප්ලෝඩ් කරනවා. ඉතින් සමහර අය කියනවා මේ වීඩියෝ දැම්මද අලුතෙන් මට නම් එහෙම ආවේ නෑ මම සබ්ස්ක්‍රයිබ් කරලා තියෙන්නේ කියලා. ඔව් සබ්ස්ක්‍රයිබ් කළා විතරක් මදි. සබ්ස්ක්‍රයිබ් කරලා එහා පැත්තෙන් බෙල් අයිකෝන් එකක් තියෙනවා. ඒකත් ඔබ ඔබලා ඊට පස්සේ all කියන එකත් එබුවනම් මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන්ම ඔබ ළඟටම ඒ වීඩියෝ එක ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඔව්. ඒ වගේම කියන්න ඕන මම මේ දක්වා දාලා තියෙන හැම වීඩියෝ එකකටම ඊටමත් හොඳ ප්‍රතිචාර බොහෝ දෙනාගෙන් තියෙනවා. දැන් ගොඩක් අය කියනවා අනේ සර් මේ හරිම හොඳයි මේ වීඩියෝස්. අපි නොදන්න ගොඩක් දේවල් ඒවා ඉගෙන ගන්න පුළුවන්. ගොඩක්ම ස්තුතියි සර්ට. නැත්නම් thank you සර්ට ඒ වගේ වීඩියෝස් දානවට තවත් දාන්නකෝ. මේ අපිට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් ඒවෙන් කියලා. බොහොම ස්තුතියි ඔබේ ඒ ප්‍රතිචාරවලට. ඉතින් මට විවේකයක් ලැබුණු සැනින්ම මම ඔබට අලුතින් වීඩියෝ එකක් ඔබේ ඉංග්‍රීසි දැනුම වර්ධනය කරගන්න අවශ්‍ය කරන වීඩියෝ එකක් අනිවාර්යයෙන්ම දානවා. මගේ අරමුණත් ඔබේ ඉංග්‍රීසි දැනුම වර්ධනය කරලා දීමටයි මේ channel එක හරහා. දැන් බලමු අද වීඩියෝ එකේ මොකක්ද ඔබට කියලා දෙන්න යන්නේ කියලා. හරි. දැන් බලන්න මට කලන්තේ වගේ දැනෙනවා. මේ දවස්වල නම් ඉතින් දැනෙනවා තමයිනේ. මාර රස්නියක් නැත්නම් කුළු භාෂාවෙන් කියනවා නම් පට්ට රස්නියක් මේ දවස්වල තියෙන්නේ. මේ දවස්වල මුලින්ම කියන්න වෙන්නේ I feel hot කියලා. ඒතර I feel hot කියන්නේ මට රස්නිය දැනෙනවා. මට කලන්තේ වගේ දැනෙනවා. ඒ ඉංග්‍රීසි වලින් අපි කියන්නේ I feel faint. දැන් I feel faint කියලා කියන්නේ මට කලන්තේ වගේ දැනෙනවා. නිකන් කලන්තේ වගේ යන්නේ. I feel faint. අපිට just එක යොදා ගන්න පුළුවන්. ඒක just නෙමෙයි just. I just feel faint. මට නිකන් කලන්තේ වගේ යන්නේ. නැත්නම් ගැල්ලමයි කියන්නේ මට නිකන් කලන්තේ වගේ හලෝ. I just feel faint. ඉතින් මේ ආකාරයෙන් අපිට ප්‍රශ්නයක් අහන්නත් පුළුවන් කෙනෙක්ගෙන්. ඔයාට කලන්තේ වගේද? මේ ඔයාට කලන්තේ වගේ දැනෙනවද? Do you feel faint? Do you feel faint? ඔයාට කලන්තේ වගේ දැනෙනවද කියලා අපි ප්‍රශ්නයක් අහනවා. ඒ වගේම ඔයාට කලන්තේ වගේ දැනුණාද? අතීතයක්. අපි අහනවා did මගින් did you feel faint? එතකොට do you feel faint කලන්තේ වගේද කියලා අහන්නේ. did you feel faint කලන්තයක් දැනුණාද කියලායි අහන්නේ. feel කියන ක්‍රියාපදයේ අතීත ක්‍රියාපදයේ felt F E L T. එහෙනම් මට කලන්තේ වගේ හැදුනා මට කලන්තේ හැදුනා I felt faint. I felt faint. ඒ වගේම මට ඒ වෙලාවේදී කලන්තේ වගේ දැනුණා. I felt faint at that time. I felt faint at that time. So at that time කියලා කියන්නේ ඒ වෙලාවේදී කියන එක. හරි. දැන් බලන්න මෙතෙන්දී ඔබට පේනවා මට පොඩි කරකැවිල්ලක් වගේ දැනෙනවා. චුට්ටක් නිකන් කැරගෙන ගතිය තියෙන්නේ. මොන අපි කියනවා I feel woozy. කටවහරේ තමයි ගොඩක් ඒ කියන්නේ I feel woozy. එහෙම නැත්නම් ඒකට අපි කියනවා dizziness කියලා. නැත්නම් I feel dizziness කියලාත් ඔබට කියන්න පුළුවන්. මට පොඩි කරකැවිල්ලක් වගේ දැනෙනවා කියලා. ඒ වගේම මට හොඳටම කැරකිල්ල වගේ දැනෙනවා. සමහරවිට පරිසරයේම නිකන් කැරකිනවා වගේ දැනෙනවා. ඒ කියන්නේ කැරකිලා වැටෙන සයිස් එක දැන්. ඔව් ඒ කියන්නේ ටිකක් හොඳටම කැරකිල්ල වැඩි. ඒතර I feel dizzy. නැත්නම් ඒකටම giddiness කියලාත් අපි කියනවා. giddiness. I feel giddiness කියලාත් අපිට යූස් කරන්න පුළුවන්. ඒතර කටවාරේ ගොඩක් I feel dizzy. කැරකිල්ල වගේ කැරකිල්ල වැටෙන සයිස් එක දැන් තියෙන්නේ. හොඳටම කැරකෙනවා. හරි. අද මට ඕනේ ඔබට කියලා දෙන්න
මෙන්න මේ කලන්තේ දානවා කියන එක ඒ වගේම හිස කර කැවෙනවා නැත්නම් මට කැරකිල්ල කියලා කියන්නේ ඉතින් මේ දවස්වල විශේෂයෙන් මේවා දැනෙනවද අවුස්මිය වැඩි ඉතින් බොහෝ දිනාට මේ ගති තිබෙනවා මේ දවස්වල ඒකින්ද මට හිතුණා මේ සම්බන්ධ ඔබට ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ කියලා මේ වීඩියෝ එක හරහා කියලා දෙන්න. හරි එහෙනම් අපි තවත් දවසකින් හම්බ වෙමු ඔබට එතෙක් සුබ දවසක්.